සුව දසක්කෝ ඔයගොල්ලෝ හැමෝටම මොනවද මම මේ රෙසිපි එකකින් පෙන්වන්න දන්නේ chili chicken fried rice එක කොහොමද හදාගන්න කියලා. හරි. එහෙනම් අපි බලමු කොහොමද මේක හදාගන්න කියලා. අපි එනම් මුලින් බලමු මේකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ රෙසිපි එක හදාගන්න ලෑස්ති කරලා තියෙනවා. කලින් තඹ ගත්තු, කලින් කුක් කරගත්තු කීරි සම්බ බත් ග්‍රෑම් 200ක්. ඊට අමතරව මම ලෑස්ති කරලා තියෙනවා කෑලි වලට කපාගත්තු, කොටු හැටේට කපාගත්තු chicken breast එකෙන් ග්‍රෑම් 200ක් විතර ගන්න තියෙනවා. ඊට අමතරව ලුණු ගහේ අර කොළ පාට කොටස ඇඟිලි පුරුක් ගන්නට වගේ හිටින්න ලුණු කොළ ටිකක් කපාගෙන තියෙනවා කෑලි වල. ඊට අමතරව මම ලුණු ගහෙන් අර යට කොටස මෙන්න මේ විදිහට කෑලි කපාගෙන තියෙනවා. චොප් කරගත්ත ඉඟුරු, චොප් කරගත්ත සුදු ලුණු, වේලිච්ච මිරිස් කරලක් මම අරන් තියෙන පොඩ්ඩක් මේ රයිස් එකට පොඩ්ඩක් සැරට ගන්න. ඊට අමතරව බැදගෙන අවශ්‍ය තරම් තෙල්, කෑලි මිරිස්, කෝන් පිටි අවශ්‍ය වෙනවා මේ සැන්දත් දෙකක් විතර. සෝයා සෝස් අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩු, ඒත් එක්කම සීසනින් පවුඩර් අරන් තිනවා. ඔයගොල්ලන්ට කැමති නැත්නම් පාවිච්චි නොකර ඉන්න පුළුවන්. ඊට අමතරව chili tomato sauce එක අරන් තිනවා මේ සෙන් දෙකක් විතර. ඒත් එක්කම oyster sauce මේ සෙන් දෙකක්. හරි. මෙන්න මේ දේවල් ටික තමයි ඕන වෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ රයිස් එක හදාගන්න කියලා. අපි මුලින් බලමු මේ chicken ටික කොහොමද marinate කරගෙන fry කරගන්න කියලා. මුලින්ම අපි මේ chicken එකට දාගන්න ඕනේ ලුණු කුඩු ස්වල්පයක්, ඒත් එක්කම මේ විදිහට සෝයා සෝස්, oyster sauce, ඊට පස්සේ මේකට මම දාගන්නවා මේ විදිහට සීසනින් පවුඩර් ටිකක් දාගන්න. මුලින්ම මේ මස් ටික මෙන්න මේ විදිහට අර දාගත්ත සෝස් එක හොඳට කලවම් කරගන්නවා. මේ විදිහට කලවම් කරගත්තට පස්සේ ඊට තමයි මේකට දාගන්න කෝන් පිටි ටික. කෝන් පිටි ටික දාගන්න මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට කලවම් කරගත්තට පස්සේ දැන් අපි මේ මස් ටික හොඳට රන්වන් පාට වෙනකම් හොඳට කුක් වෙනකම් මස් ටික ෆ්‍රයි කරගන්න ඕනේ. අපි දැන් බලමු කොහොමද මේක ෆ්‍රයි කරගන්න කියලා. මුලින් මේකේ පෑන් එක ලිපේ තියාගෙන මෙන්න එහෙම ලිප් පත්තු කරගෙන ඒකට අවශ්‍ය ප්‍රමාණයට තෙල් දාගන්න ඕනේ. ඒකට අවශ්‍ය ප්‍රමාණයට තෙල් ටික දාගෙන තෙල් ටික හොඳට රත් කරගන්න ඕනේ. දැන් තෙල් ටික හොඳට රත් වෙලා තියෙන්නේ. මෙන්න මේ ගන්න තෙල් රත් වුණාට පස්සේ දැන් මේ chicken කැරි ටික මෙහෙම එකින් එක දාගෙන මේක පැද ගන්න ඕනේ. අනිත් එක මේ මස් තෝර ගන්නකොට හැම තිස්සෙම chicken breast එක ගන්න බලන්න. මොකද කුකුලගේ පපු කොටස ඉක්මනට කුක් වෙනවා අනිත් කෑලි වලට වඩා. ඒකින්ද මම අද අරන් තියෙන්නේ chicken breast එක. හරි. දැන් මස් ටික අවශ්‍ය ගන්නට බෙදලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා දැන් හොඳට රන්වන් පාට වෙලා. මස් ටික ගොඩක් හයියත් නැතුව අවශ්‍ය ගන්නට බෙදලා තියෙනවා. දැන් අපි මේ මස් ටික තෙලෙන් අයින් කරගන්න ඕනේ.
ඒ විදිහට බැදගත්තට පස්සේ ඊට අතම මෙතන පෑන් එක අයින් කරගෙන මම වෙඩින් පෑන් එකක් තියාගන්නවා. එතන අලුතෙන් පෑන් එකක් තියාගෙන ඒකට මම මුලින්ම මෙන්න මේ විදිහට තෙල් ටිකක් දාගෙන මේ තෙල් ටික හොඳට රත් කරගන්නවා. මේ විදිහට තෙල් ටික රත් වුණාට පස්සේ මම මුලින් මේකට දාගන්නවා ඉඟුරු ඒත් එක්කම සුදු ලුණු ටික දාගෙන මේක පොඩි වෙලාවක් මේ විදිහට පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ. මිරිස් කෑල්ලකුත් වැටෙනා කමන්නේ. හරි. දැන් ඊට පස්සේ මම මේකට දාගන්නවා අර මම කෑලි වල කපාගත්තු මිරිස් ටික. දාගන්න. දැන් මේක මෙන්න මේ විදිහට මේ මිරිස් ටික මේ කෑලි මිරිස් ටික මේ මිරිස් කෑලි ටික පොඩි වෙලාවක් මෙහෙම පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ. හරි. දැන් ඊට පස්සේ මම මේකට දාගන්නවා මේ විදිහට කෑලි මිරිස් ඒත් එක්කම ලුණු ටික ඒ ටික දාගෙන දැන් මේක මේ ගින්දර තව ටිකක් වැඩි කරගෙන මේක මෙන්න මේ විදිහට මේ ලුණු ටික පොඩ්ඩක් කුක් වෙනකන් තප්පර 30ක් විතර දැන් මම ගින්දර හොඳට වැඩි කරගෙන තියෙනවා මේක තප්පර 30ක් විතර මේක මේ විදිහට කුක් කරගන්න ඕනේ. තප්පර 30ක් විතර මේ විදිහට කුක් කරගත්තට පස්සේ දැන් ඊට පස්සේ මම මේකට දාගන්නවා chili tomato sauce එක oyster sauce soya sauce එකෙන් චුට්ටක් දාගන්න මේකටම ලුණු කුඩු ස්වල්පයක් දාගන්නවා දාගෙන මේක පොඩි සෝස් එකක් වගේ ගන්න දෙනකම් මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ. සෝස් එකක් වගේ එනකම් පොඩ්ඩක් මේක කලවම් කරගත්තට පස්සේ දැන් ඊට පස්සේ දැන් මේකට දාගන්න ඕනේ. අර කලින් පිසගත්තු. කලින් කුක් කරගත්තු. පිසම් ටික. ඊට පස්සේ ඒකට මම දාගන්නවා seasoning powder ඒත් එක්කම කලින් බෙදගත්තු chicken ටික ඒත් එක්කම දාගන්නවා ලුණු ගස් ටික පැනේට කපා ගන්න දාගෙන දැන් මේක හපම ගින්දර සම්පූර්ණයෙන් වැඩි කරගෙන තියෙන්නේ දැන් මේක මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕනේ විනාඩි 2ක් විතර මේක වැඩි ගින්දර මෙහෙම කලවම් කර කර රත් එක්ක පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ ඉතින් විනාඩි 2ක් විතර මෙන්න මේ විදිහට හොඳට පොඩ්ඩක් ෆ්‍රයි කරගත්තට පස්සේ දැන් අපේ රයිස් එක ලෑස්ති. අපි දැන් බලමු කොහොමද මේක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි තම රසවත් විදිහට ඉතාමත් පහසුවෙන් chili chicken fried rice එකක් හදාගන්න. ඉතින් ඕගොල්ලෝ try කරලා බලන්න. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.